වණකම් ආයිබෝවන් මම සත්‍යප්‍රියා කුක් විත් සත්‍යප්‍රියා channel එකෙන් ආපහු ඔයගොල්ලන්ව අපි හම්බ වෙනවා. ඉතින් දැන් දිගටම අපි අපේ channel එකේ හොඳ දෙමළ කෑම රස කෑම ඔයගොල්ලන්ට හදලා පෙන්නන්න යනවා. ඉතින් අද මොනවද? අද අපි නිකන් හිතුවා බිරියානි අපි වෙන තැඹිලි පාට රතු පාට ඒ වගේ පාට වලින් බිරියානි කාලා තියෙනවා. සුදු පාට බිරියානි කාලා තියෙනවද? හදලා බලමු කියලා හිතුණා. ඔයගොල්ලන්ට වෙනස් විදිහේ බිරියානි එකක්. ෆ්ලේවර් එක ගොඩාක් හොඳට තියෙනවා. සැර ඔයගොල්ලන්ගේ කැමත අනුව ඒක මං දානකොට ඔයගොල්ලන්ට කියන්නම්. එතකොට ඔයගොල්ලන් අඩු වැඩි කරලා දාගන්න. හරිද? දැන් සුදු බිරියානි හදන්න යනවා අපි. வணக்கம். இன்னைக்கு வந்து நாங்க கொங்கு நாட்டு வெள்ளை பிரியாணி அப்படின்னு வந்து இந்தியாவில் சொல்லுவாங்க. நாங்கள் அது வந்து வெள்ளை பிரியாணி அப்படின்னே சொல்லுவோம். எல்லாம் ஒரே மசாலா தான். என்ன அங்கே யூஸ் பண்ணுற டேர்ம்ஸ் வந்து கொஞ்சம் வித்தியாசமாக கொஞ்சம் ஹைஃபையாக இருக்கும். அதுக்கு நாங்கள் மயங்கிறது கூட தானே. ஸோ பேசிக்கலி பிரியாணியில் வந்து எப்படி ஐட்டம்ஸ் போட்டு எப்படி இந்த வெள்ளை பிரியாணி செய்யலாம், எப்படி நீங்கள் வீட்டில் ட்ரை பண்ணி பார்க்க போகிறீங்க. நான் 2 பாகமாக பிரிக்கிறேன். මං බිරියානි හදන්නේ කොහමද කියලා කියනකොට ගොඩාක් දේවල් ඕගොල්ලන්ට කියනකොට අයියෝ මේක මිස් වුණා කියලා ඕගොල්ලන්ට හිතනවනේ. ඒ නිසා මම ඒක දෙකට කඩලා චිකන් එක මැරිනේට් කරන්න ඕන කරන මසාලා ටික එක සැරේට ඊට පස්සේ මේන් බිරියානි කෝස් එක හදන මේ ඉන්ග්‍රීඩියන්ට්ස් එක වෙනම මම කියන්නම්. එතකොට පේජ් දෙකක ලියා ගන්න. දැන් ෆස්ට් ඔෆ් ඕල් අපි කරන්න යන්නේ சிக்கன் එක මැරිනේට් කරන එක. இப்போ நாங்கள் சிக்கன் මැරිනේට් பண்ண என்னென்ன தேவை அப்படின்றத பார்க்கலாம். ඉතින් අද බිරියානි එකට මම කිලෝ 1ක් ගත්තා. මොකද අපි 1 2 3 4 5 6 දෙනෙක් 5 දෙනෙක් විතර ඉන්නවා. ඒ නිසා කිලෝ 1ක් ඇති. මොකද අපි ෂූට් කරනකොට ටිකක් රෑ වුණා. ඒ නිසා රෑ කෑමට ඩයට් කෑම. ඒක மேரினேட் කරන්න මොනවාද ඕනේ කියලා අපි බලමු. இப்போ நான் 1 கிலோ சிக்கன் எடுத்திருக்கேன். அதுக்கு தேவையான பொருட்கள் எல்லாம் இதில் இருக்கு. முதல்ல ஒரு மிக்ஸி කප් වෙනවා. ඕගලන්ට ඕනේ පොඩි මික්සි කප් එකක්. මොකද මසාලා එක අපි ග්‍රයින්ඩ් කරගන්න යන්නේ, ලෑස්ති කරගන්න. දැන් අපි බලමු මොනවද ඕනේ කියලා. හොඳට හොදලා දැන් චිකන් එක තියෙනවා. මික්සි කප් එක ගන්න. මික්සි කප් එකේ ස්පූන් 3ක් විතර ඉඟුරු සුදු ලුණු පේස්ට් එක. 3 கரண்டி இஞ்சி பூண்டு பேஸ்ட் போட்டுக்கொள்ளுங்க. හරිද? ඉඟුරු සුදු ලුණු පේස්ට් එක. ඊට පස්සේ අවු මිරිස් பச்சை மிளகாய் 3. අවු මිරිස් பச்சை மிளகாய் 3. ஓகே? ஓகே. 3ක්. ඊට පස්සේ අපිට ඕනේ රතු ලුණු, පොඩි ලුණු, රතු ලුණු. මං 15ක් 20ක් විතර ගත්තා. මොකද අර ෆ්ලේවර් එක ටිකක් සැර වුණාම රතු ලුණු වලට බිරියානි මාර රසයි. ඒකත් දාගන්න. சின்ன வெங்காயம் ஒரு 15-20 மாதிரி நான் சின்ன வெங்காயம் அதில் போட்டிருக்கேன். ஏன்னா சின்ன வெங்காயம் தான் நல்ல டேஸ்ட் கொடுக்கும். அது உங்களுக்கு நல்லா தெரியும். நான் தண்ணி ஊற்றி வச்சுருக்கேன். වතුර දාලා මං රතු ලුණු ලෑස්ති කරලා තිබ්බා. මං ඉස්සරත් ඕගලන්ට කියලා තියෙනවා ලුණු වලට ජර්ම්ස් විස බීජ ටක් ගාලා උරා ගන්නවා. දැන් කඩවල ගිහිල්ලා අපි කොත්තු ඒව ගන්නකොටත් ඔයගලන් දකින්න ඇති වේලසනෙන් ලුණු කපලා තියලා ඇති. හැබැයි ඒකේ වටේට තියෙන ඔක්කොම විස බීජ ඒකේ උරා ගන්නවා. ඒක තමයි අපි ගෙදරට ගෙනල්ලා ඕපන් කරලා කන්නේ. ඒ කියන්නේ free of charge. right. දැන් මේකට අපි දාගමු අපේ අනිත් මසාලා ටික. කුරුඳු කෑලි 2ක් දාගන්න. එනසාල් 4ක් දාගන්න. කර්දමුංගු 4ක් දාගන්න. ගොඩාක් පොඩි නම් 6ක් දාගන්න. ලොකු ඒව නම් 4ක් ඇති. ඊට පස්සේ මාදුරු මං කිව්වා වගේ ටීස්පූන් කාලක් නැත්තම් භාගයක්. හරිද? මේ ගානට දාගන්න. இப்போ நான் இதில் வந்து இந்த சின்ன வெங்காயம், இஞ்சி பூண்டு 3 இதில் நான் சின்ன வெங்காயம், அதுக்கப்புறம் பச்சை கொச்சக்காய், பச்சை மிளகாய், இஞ்சி பூண்டு பேஸ்ட் 3 ஸ்பூன், 4 ஏலக்காய், 4 கராம்பு, 2 துண்டு பட்டை, 1/4 ஸ்பூன் அல்லது 1/2 ஸ்பூன் வந்து சோம்பு. சரியா? ඒ වගේම සිංහලෙන් මං කියන්නම් රතු ලුණු 15ක් 20ක් විතර ගන්න පොඩි ඒවා නම් 20ක් විතර හොඳයි. අවු මිරිස් 3යි. ඊට පස්සේ කුරුඳු කෑලි 2යි. එනසාල් 4යි. ඊට පස්සේ කරාඹු නැටි 4යි. තව
මාදුරු ටීස්පූන් භාගයක් නැත්තම් කාලක් භාගයක් ගන්න. ඒක හොඳ ගාන. ඊට පස්සේ ටීස්පූන් 3ක් අපි ගත්තා ඉඟුරු සුදු ලුණු පේස්ට්. දැන් මේක අපි පේස්ට් කරගමු. දැන් මේක ග්‍රයින්ඩ් කරලා ගමු අපි. හොඳ සුවඳයි. මේ මික්සිය ගැන මේ මික්සි එක ගැන මට කියන්න ඕනේ. ඒ කියන්නේ මේක කස්ටමයිස් කරලා ගත්තු එකක්. ඒ කියන්නේ දැන් අපි ටීම් එකක් try කරනවා. ඒ කියන්නේ දැන් මික්සි ග්‍රයින්ඩර් ගාන වැඩිනේ. ඒ නිසා කොහමද ඒ කියන්නේ හොඳ අඩු ගානට මික්සි එකක් ගන්න පුළුවන්. ඒක අවුරුද්දක් වගේ වොරන්ටි එකක් තියෙන මික්සි එකක් ගන්න පුළුවන් කියලා අපි පොඩි try එකක් කරනවා. ප්‍රෝග්‍රෑම් එකටත් අපි මේක තමයි use කරන්නේ. බලමු ඔයගලන්ට ඕන කමක් තිබ්බනම් අපිට මෙසේජ් එකක් දාන්න. අපි price details ඔක්කොම ඔයගලන්ට එවන්නම්. ரைட். இந்த மிக்சியை பற்றி உங்களுக்கு நான் இன்னொரு விஷயத்த சொல்லணும். இது கஸ்டமைஸ் பண்ணி நாங்கள் எடுத்தது. அதாவது மிக்சி கிரைண்டர் சரியான விலை இல்லையா, இப்போ சாதாரண மக்களுக்கு வந்து வாங்குறதுக்கான ஒரு வாய்ப்பை கொடுக்கறதுக்காக நாங்கள் இதை கஸ்டமைஸ் பண்ணி எடுத்திருக்கிறோம். ப்ரோக்ராமுக்கும் அதை தான் யூஸ் பண்ணுறோம். உங்களுக்கு தேவை இருந்தால் எங்களுக்கு கமெண்ட் பண்ணுங்கள். சரி, இப்போ இந்த பேஸ்ட் வந்து நல்லா கிரைண்ட் ஆகியிருக்கு. මේ පේස්ට් එක දැන් උදට ග්‍රයින්ඩ් වෙලා තියෙනවා. මේකත් එක්ක අපි දැන් මේ මසාලා එක හදාගමු. මසාලා එක දැන් මික්ස් කරගමු. මේ පේස්ට් එක බලන්න. ඉඟුරු ඊට පස්සේ මං කියපු මසාලා ඔක්කොම එකතු කරලා තියෙනවා. මේක මේකේ දාගමු. ඊට පස්සේ මීකිරි කප් එකක්. ඒකත් එක්ක ලුණු. හොඳට මික්ස් කරගමු. කා කුඩු දාන්න එපා. මොකද මම වෙලසනින් කිව්වා වගේ මේක සුදු බිරියානි. ගෙදර හදද්දී අපි ග්ලව්ස් දාන්නේ නැහනේ. ඉතින් ගෙදර හදනකොට අත් වලින් අදන්නේ. එතකොට තමයි රස වැඩි වෙන්නේ. ලුණු ටික බලා ගන්න. ටිකක් වැඩියෙන් දාන්න. මොකද අපිට ඊට පස්සේ දාන්න ඕන වෙන්නේ නැහැ. දැන් මේක අපි මැරිනේට් කරන්න තියන්න ඕනේ. හරියට පැය භාගයක්. ඒ වගේම බාස්මති රයිස් ගත්තා නම් නැත්තම් මම ඉස්සර කිව්වා වගේ ඕගලන්ට බිරියානි හදන්න ලේසි රයිස් එකක් තමයි පාල් පොන්නි. කිරි පොන්නි කියලා කියන්නේ. ඒක පාවිච්චි කරන්න. ඒක කොච්චර තැඹුවත් ඒ කියන්නේ ඒක කැඳ වගේ වෙන්නේ නැහැ. හාල් හොඳට තියෙනවා. බිරියානි එකත් රසයි. මේ සැරේ අපි try කරමු කොහොමද බාස්මති වලින් හදන්න කියලා. හරියට මේක පැය භාගයක් මැරිනේට් වෙන්න දෙන්න ඕනේ. ඒ වගේම බාස්මති රයිස් එකත් හොදලා මැරිනේට් කරන්න හොදලා ඒක වතුර දාලා ටිකක් තියන්න පැය භාගයක් විතර. එතකොට හොඳට දෙකම මැරිනේට් වෙලා තියෙයි. බත් එකත් හොඳට ලෑස්ති වෙලා ඇති. ඊට පස්සේ අපි பிரியாணி හදන්න පටන් ගන්නවා. இப்போ இதை நீங்க நல்லா half an hour வச்சுக்கொள்ளுங்க மேரினேட் பண்ண. அதே மாதிரி அரிசியையும் ஊற வச்சு வச்சுக்கொள்ளுங்க half an hour. அதுக்கப்புறம் நாங்கள் பிரியாணி செய்ய போகிறோம். පොඩකින්ද පැය භාගයක්. දැන් අපි පැය භාගයක් විතර බලාගෙන හිටියා මේ චිකන් එක මැරිනේට් වෙනකන්. දැන් පැය භාගයක් වගේ ගියා. ඒ වගේම ආල් එකත් අපි පෙඟෙන්න තිබ්බා. සරිතන එක. පෙඟෙන්න තිබ්බා. දැන් ඒකත් ලෑස්ති වෙලා තියෙනවා. ඉතින් අපි දැන් බිරියානි එක හදන්න පටන් ගමු. හරිද? මේ වගේ භාජනයක් මම ගත්තා. ඕගොල්ලන් බිරියානි හදන්න දැන් කිලෝ ගාන බලාගෙන චිකන් එක කිලෝ එකක් නම් හාල් කිලෝ එකක් නම් කිලෝ දෙකක් වගේ වෙනවා. ඉතින් ඒ වගේ බලාගෙන ඕගොල්ලන්ගේ භාජනය ලෑස්ති කරගන්න. මේක දම් කරන බිරියානි එකක් නිසා ඕගොල්ලන් දම් කරන්නත් රොටි හදන තැටි එකක් තියාගන්න කෝකට. ඉතින් ඒක අපිට දම් කරන්න பிரயோஜன வேணுமா. இப்போ தமிழில் பிரியாணி செய்கிறதுக்கு ஒரு குட்டி ப்ரீஃப் சொல்கிறேன். நான் மேரினேட் பண்ணி வச்ச சிக்கன் half an hour ஆச்சு. அதே மாதிரி இன்னைக்கு பாஸ்மதி ரைஸையும் நான் வந்து ஊற வச்சு வச்சுருக்கிறேன்.
இப்போ இப்படி பாத்திரத்தை வச்சுக்கொள்ளுங்க. உங்களுக்கு தெரியும் பிரியாணி செய்யும்போது சிக்கன் ரைஸ் ரெண்டையும் சேர்த்து கிலோ கணக்கில் நீங்கள் அதை அளந்து கொள்ளணும். 1 கிலோ சிக்கன் 1 கிலோ ரைஸ்னால் அப்போ 2 கிலோவுக்கு ஏற்ற மாதிரி நீங்கள் ஒரு பாத்திரத்தை தயார்படுத்தி வச்சுக்கொள்ளணும் அப்படின்றது உங்களுக்கு தெரியும். இப்போ நாங்கள் பிரியாணி செய்ய போகலாம். நான் தேங்காய் யூஸ் பண்ணுறேன். பாவிச்சு கரானே போல் தேல் හොඳ ඕගෑනික් පොල් තෙල් ඔගොල්ලන් පාවිච්චි කරන්න පොල් තෙල් චුට්ටක් වැඩිය දාගත්තත් කමන්නේ. මොකද නැත්තම් බිරියානි ඩ්‍රයි වෙලා යයි. ග්‍රෑම් 100ක් වගේ ඔගොල්ලන් පොල් තෙල් දාගන්න. චුට්ටක් වැඩි වුණත් කමන්නේ. හොඳ පොල් තෙல் பாவிச்சு கராண்டு. இப்போ இதில் நான் ஒரு 100 கிராம் அளவுக்கு கொஞ்சம் அதிகமாகவே தேங்காய் ஊற்றி இருக்கிறேன். දැන් අපේ මසාලා ටික මම ආපහු මතක් කරන්නම්. දැන් වෙලසනින් මම කියපු මෙෂර්මන්ට් එක ඔයගලන්ට බිරියානි චිකන් එක මැරිනේට් කරන්න. දැන් බිරියානි හදන්න. මේ වගේ සිනමන් ස්ටික් එක කියන්නේ කුරුඳු කෑලි 10ක් විතර ගන්න. කල්පාසි මේක මම ඉස්සර ඔයගලන්ට කියලා තියෙනවා කල්පාසි කියලා. මොකක්ද කියලා ඔයගලන් ආලා තිබ්බා. පුළුවන් නම් ඊට පස්සේ අපි දිගටම ඔයගලන්ට ඕන කරන බඩු ටික ඔයගලන්ට කුරිය කරන්න අපි try එකක් දෙන්නම්. කල්පාසි දැම්මම නිකන් බිරියානි සුවඳයි. ඒ වගේම එනසාල් 7ක්, කරාඹු නැටි 7ක්, ඊට පස්සේ අපි කියන්නේ අන්නාසි පූ කියලා. ඒකේ ලොකු එකක් ගන්න නැත්නම් පොඩි දෙකක් ගන්න. ඊට පස්සේ ඔයගලන්ට ඕන වෙන්නේ මේ වගේ බිරිංචි ඉලයි කියලා අපි දෙමළෙන් කියනවා බේ ලීෆ්. ඒකේ දෙකක් ගන්න, பொடி නම් 3ක් ගන්න. இப்போ இதில் உங்களுக்கு தேவையான மசாலா இருக்குது. நான் வந்து கருவாப்பட்டை 10 துண்டும், அதே மாதிரி பிரியாணியில் 7 கராம்பு, 7 ஏலக்காய், கொஞ்சம் கல்பாசி எடுத்துருக்கு. දැන් මේකේ සුවඳ එන්න පටන් ගන්නවා. අර කල්පාසි එකේ කොහොමත් සුවඳ ගොඩක් හොඳයි. ඒ සුවඳ දැන් එන්න පටන් ගන්නවා. දැන් අපි ඊළඟට බීලුණු 3ක්, மூன்று பெரிய வெங்காயம், බීලුණු 3ක් අපි කපලා මම ලෑස්ති කරලා තියාගත්තා. බීලුණු කියන්නේ දෙමළින් பெரிய வெங்காயம், සිංහලෙන් බීලුණු. දැන් මේක කර වෙන්න දෙන්න නැතුව ලුණු දාගමු. අවු මිරිස් දෙකක් මුළුමනින්ම මිරිස් එක දැම්මම පිපිරෙනවා. ඒ නිසා කපලා දාගන්න නැත්නම් කඩලා දාගන්න. முழு பச்சை மிளகாய் நீங்கள் போட்டிங்கன்னா வெடிக்கும், முகத்துக்கு படும். அதனால நீங்கள் வந்து உடைச்சி போட்டுக்கொள்ளுங்க. මතක තියාගන්න මේක සුදු රයිස්, සුදු බිරියානි නිසා කහ දාන්න එපා. දැන් ඕගලන් වෙනදා බිරියානි හදනකොට ඕගලන් දන්නවා අර බිරියානි එකේ ඔනියන් එක බ්‍රවුන් වෙන්න ඕනේ. ඒ බ්‍රවුන් වුණාම ඕගලන්ට වෙනම ෆ්ලේවර් එකක් දෙනවා. ඒක හැමදාම බිරියානි හදන කට්ටිය කියන එකක් තමයි අර ඔනියන් එක හොඳට බ්‍රවුන් වෙන්න ඕනේ කියලා. හැබැයි මේ වයිට් බිරියානි එකට එච්චර බ්‍රවුන් වෙන්න ඕනේ නැහැ. මීඩියම් එකට මේක ඒ කියන්නේ ග්ලාස් ලුක් එකක් තියෙන ඔනියන්. දැන් මේ මං කියන්නේ ආවේ ඒ කියන්නේ මේ ලුණු එක ඔයගලන් දන්නවා බ්‍රවුන් පාට වුණාම, গোল্ডන් පාට වුණාම තමයි බිරියානි රස වෙන්නේ. හැබැයි මේ බිරියානි එකට එච්චර බ්‍රවුන් වෙන්න ඕනේ නැහැ. මීඩියම් බ්‍රවුන් එකක් තිබ්බම ඇති. බ්‍රවුන් එකක් ඕනෙත් නැහැ. යාන්තම් ඒක කුක් වෙලා එනකොට ඔයගලන් ඊට පස්සේ ඉඟුරු සුදු ලුණු பேஸ்ட் එක දාන්න. இப்போ வளமையாக வந்து பிரியாணி வந்து ஃப்ளேவர் பண்ணுறது வந்து வெங்காயம் தான். வெங்காயத்தை நீங்கள் எவ்வளோ கோல்டன் ப்ரௌன் ஆக்குறீங்களோ, எவ்வளோ நிறைய வெங்காயம் போடுறீங்களோ அவ்வளோக்கு பிரியாணி வந்து டேஸ்ட்டாக இருக்கும், ஒரு ஃப்ளேவர் ஒன்று கொடுக்கும். ஆனால் இந்த வெள்ளை பிரியாணியில் வந்து அப்படியெல்லாம் நீங்கள் ப்ரௌன் பண்ண தேவையில்லை. சும்மா கிளாஸ் டைப்புக்கு இந்த வெங்காயம் வெந்து வர்ற மாதிரி இருந்துச்சுனாலே தாராளமாக போதும். இந்த கல்பாசி போட்டதுக்கு அப்புறம் நல்ல வாசம். அப்போ கல்பாசி දැම්මට පස්සේ பிரியாணி හොඳ සුවඳයි. අපි තව විනාඩියක් තියමු, විනාඩි 2ක් වගේ තියමු. තියලා ඊට පස්සේ සුදු ලුණු ඉඟුරු පේස්ට් එක දාගමු. දැන් අපේ
බීලුණු ගානට අර ටිකක් යාන්තම් බ්‍රවුන් වෙලා තියෙනවා. ඉතින් අපි මේ ඉඟුරු සුදු ලුණු පේස්ට් එක දාගමු. මේ පේස්ට් එක මම හදලා තියෙන්නේ. දැන් මේකේ ස්පූන් දෙකක්. මේකේ ස්පූන් දෙකක්. මොකද අපි වේලසනින් 3ක් දැම්මා. දැන් මේකේ දෙකක් දාමු. නැත්නම් ගොඩාක් වැඩි වෙනවා. දැන් මේකේ අපි மிஞ்சி கொத்தமல்லி கொலை நம்ம லாஸ்தி கரில் தீயனவா நான் முதல்ல வந்து இஞ்சி பூண்டு பேஸ்ட் 2 போட்டேன். முதல்ல நான் சிக்கன் மேரினேட் பண்ணும்போது 3 ஸ்பூன் போட்டேன். அதனால எல்லாம் சேர்த்து 5 ஸ்பூன் வந்துட்டு இதுக்கு மேலே போட்டால் கொஞ்சம் கூடி போயிடும். அதனால நாங்கள் இப்போ இதுக்கு 2 ஸ்பூன் போட்டிருக்கேன். இஞ்சி புதினா கொத்தமல்லி போட்டுக்கொள்வோம். මිංචි කොලයි ඊට පස්සේ කොත්තමල්ලි කොළ. දැන් අපි මේකට චිකන් එක දාගමු. දැන් මේ මික්ස් එක ரெடி වෙලා තියෙන්නේ. අපි மேரினேட் කරපු சிக்கன் එක මේ තියෙන්නේ. இப்போ இதில் வந்து மேரினேட் பண்ண சிக்கன் இருக்கு. நான் இதில் வந்து வேற ஒரு மசாலாவும் போடல. இஞ்சி பூண்டு பேஸ்ட், வெங்காயம், பச்சை கொச்சிக்காய், அதுக்கப்புறம் கொத்தமல்லி, புதினா இது மட்டும் தான் போட்டிருக்கிறேன் வெங்காயத்தோட. அதுக்கப்புறம் இந்த மேரினேட் பண்ண சிக்கனை வந்து இதில் போடுவோம். දැන් අපි மேரினேட் කරපු චිකන් එක මේකට දාගමු. දැන් මේක අපි කාකුඩු මුකුත් දැම්මේ නැහැ, මසාලා දැම්මේ නැහැ. මේක ඇවිල්ලා සුදු බිරියානි කියලා කියනවා. ඒ ෆ්ලේවර් එකට අපි කන බිරියානි එකක්. මේකට ග්‍රේවි එකක් හදාගන්න පුළුවන්. ඊට පස්සේ බීලුණු වලින් අපිට மீ கிரி දාලා හදාගන්නත් පුළුවන් ரைத்தா එකක්. இப்போ இதில் வந்து நான் மசாலா ஒன்றுமே போடலை. இப்போ இது ஒரு 10 நிமிஷம் நாங்கள் இதை இப்படியே வேக விடுவோம். சிக்கன் நல்லா சாஃப்டாக இருக்கும், ஏன்னா நாங்கள் நிறைய தயிர் போட்டனால. ஒரு 10 மினிட்ஸ் இதை மூடி வச்சு வேக விடுவோம். දැන් අපි විනාඩි 10ක් මේක ක්ලෝස් කරලා තියමු. මොකද අපිට රයිස් එක දැම්මට පස්සේ තමයි අපිට දම් කරන්න තියෙන්නේ. දැනට විනාඩි 10ක් මේ චිකන් එක හොඳට කුක් කරන්න අපි වෙලාවක් දෙමු. කොහොමද? ஸோ எங்களோட பிரியாணி நல்ல ஸ்மெல், நல்ல வாசம், இந்த மசாலா எல்லாம் நல்லா மிக்ஸ் ஆகியிருக்கு. இப்போ நாங்கள் இதுக்கு ரைஸை போடுற டைம் சரி. இப்போ ரைஸை போடுற நேரம் பாஸ்மதி நான் 1 கிலோ எடுத்திருக்கேன், 1 கிலோ சிக்கனுக்கு. அப்போ நீங்கள் முக்கியமாக கவனத்தில் கொள்ள வேண்டியது வந்து 1 கிலோ பாஸ்மதிக்கு இதே அளவு தேங்காய் பால், திக்கான பால் இல்லை, தண்ணி பால். தண்ணிக்கு பதிலாக நாங்கள் வந்து தேங்காய் பால் சேர்த்துக்க போகிறோம். දැන් අපි මිශ්‍රණය රෙඩි. චිකන් එකේ සුවඳක් ගොඩාක් හොඳයි. දැන් මම බාස්මති රයිස් කිලෝ එකක් ගත්තා. චිකන් කිලෝ එකයි බාස්මති රයිස් කිලෝ එකක් ගත්තා. ඉතින් මේ රයිස් එකේ ගාන මෙච්චරයි. එතකොට මේ ගානටම පොල් කිරි දාගමු අපි වතුර දාන්න නැතුව. ඉතින් පොල් කිරි උකු කිරි ඕනේ නැහැ. නිකන් වතුර වගේ පොල් කිරි ගත්තම ඇති. දැන් මේ හාල් ටික අපි දාගමු. මේ මෙෂර්මන්ට් එක බලා ගන්න මේ ගානට තියෙන නිසා මේ ගානටම අපි පොල් කිරි ගමු. நான் காட்டின அளவுக்கே நீங்கள் கட்டிப்பால் இல்லை, தண்ணிப்பால் எடுத்துக்கொள்ளுங்க. ரொம்ப கிளறக்கூடாது. ගොඩාක් මිශ්‍ර කරගන්න එපා. එතකොට චිකන් එක කැඩෙනවා.
දැන් අපේ පොල් කිරි එක ලෑස්ති. වතුර වගේ කිරි ලෑස්ති කරගන්න ගොඩක් තික් එපා. දැන් ඒ ගානට අපි பொல் கிரி மிக்ஸ் கரண்டோம் இப்போ அந்த அளவுக்கு நான் வந்து தேங்காய் பால் எடுத்திருக்கேன். திக் பால் இல்லை, தண்ணி பால். நீங்கள் கொஞ்சம் திக் பால் எடுத்து தண்ணி சேர்த்துக்கிட்டா கூட பரவாயில்ல. ரொம்ப கிளறாதீங்க. ගොඩාක් මිශ්‍ර කරන්න එපා. චිකන් කැඩෙනවා. ඒ නිසා ගානට. දැන් මේකේ වතුර නටනකම් චුට්ටක් අපි තියන්න ඕනේ. මොකද අපි දම් කරන්න යනවා. දම් பிரியாணி මේක. இது வந்து தம் பிரியாணி அப்படின்றனால தண்ணி கொதிச்சு லைட்டாக வத்த தொடங்குற நேரம் நாங்கள் வந்து தம் பண்ண தொடங்குவோம். அது ஒரு 10 மினிட்ஸ் 15 மினிட்ஸ் ஆகும் தம் பண்ணுறதுக்கு. எனவே இப்போதைக்கு இதை மூடி வைக்கலாம். கொஞ்சம் கொதிக்கிற நேரம் எடுக்கலாம். දැන් මේක වාලා තියලා අපි ටිකක් උතුරනකොට අපි ආපහු දම් කරන්න පටන් ගමු. දැන් අපේ බිරියානි එක හොඳට වතුරේම බැහැලා ගානට ඇවිල්ලා තියෙනවා. දැන් මේක ஆஃப் කරගන්න දැන් අපි தம் தாண்ட යනවා. இப்போ பிரியாணி பார்த்தீங்கன்னா தண்ணி எல்லாம் நல்லா வத்தி இப்போ கணக்கா வந்திருக்கு. இதில் நாங்கள் இப்போ தம் போட போகிறோம். இப்போ தம் போட்டால் சரியாக ஒரு 15 மினிட்ஸ் 20 மினிட்ஸில் உங்களுக்கு பிரியாணி ரெடி. දැන් අපි දම් දාන්න රොටි තැටිය මම ගත්තා. ඒක තියාගන්න. මේ රොටි තැටිය හොඳට හීට් වෙනකන් ඉන්න. දැන් ඒකෙන් තමයි අපි பிரியாணி එක தம் කරන්න යන්නේ. இப்போ இந்த மாதிரி ரொட்டி தகரம் இது வந்து இரும்பு. இது வந்து நான்ஸ்டிக் எல்லாம் கிடையாது. இது சுத்த இரும்பு. இரும்பு தட்டு ஒன்று நான் எப்பயுமே வச்சுருப்பேன் வந்து தம் பண்ணுறதுக்காக. இப்போ இந்த தட்டை இப்போ நல்லா சூடாக்கி கொள்ளுங்க. கொஞ்சம் கூட ෆ්ලේම් එක වැඩි කරගෙන මේ තට්ටිය හොඳට හීට් කරගන්න. ඊට පස්සේ මීඩියම් ෆ්ලේම් එකේ තියලා අපි බිරියානි එක තිබ්බට පස්සේ විනාඩි 20ක් වගේ යනකොට ඉබේම බිරියානි එක ලෑස්ති වෙනවා. තව මේකට උඩ තියන්න මොනවාරි අපිට බර දෙයක් තියෙනවා නම් දැන් වර්ක්අවුට් කරන කට්ටිය නම් ඩම්බල්ස් වගේ කිලෝ 5ක් වගේ තිබ්බනම් උඩ තියාගන්න. එතකොට අර දම් එක ඇතුළෙම ඉඳලා හොඳට කුක් වෙනවා. හරිද? රයිට්. දැන් තටිය හීට් වෙලා තියෙන්නේ. හරි. දැන් මේකට උඩ අපි තියාගමු. රයිට්. මීඩියම් ෆ්ලේම් එකේ තියාගන්න. දැන් උඩ අපි බර දෙයක් තියන්න යනවා. ඒකට පොඩි බ්‍රේක් එකක් දෙන්න මම අරන් එන්නම්. දැන් අපි මේ වගේ ලොකු තැටියක් අරගෙන ක්ලෝස් කරගන්න. ඔයගොල්ලන්ට ඕනේ නම් ක්ලෝත් එකක් කව කරගන්න පුළුවන්. නැත්නම් පාම් පිටි එකක් උනත් කව කරන්න පුළුවන්. මම ටිකක් මේක තැටිය ලොකුවට දැම්ම නිසා මේ වගේ බර එකක් උඩ තියලා මම දැන් දම් කරන්න තිබ්බා. මේ වගේ වෙලාවක ඔයගොල්ලන් ෆ්ලේම් එක අඩු කරගන්න. ඒ කියන්නේ මීඩියම් එකේ ඉඳලා චුට්ටක් අඩු කරලා තියාගන්න. එතකොට රයිස් එක විදියටම කුක් වෙනවා. චිකන් එක හොඳට කුක් වෙලා තියෙන්නේ. දැන් රයිස් එක කුක් වෙලා වතුර ඔක්කොම යනකම් අපි දම් කරලා තියෙන්නේ. ඉතින් තව විනාඩි 10ක් යනකොට අපේ බිරියානි එක ලෑස්ති වෙනවා. අද මම ග්‍රේවි එකක් හදන්නේ. මම චට්නි එකක් ඇදුවා. ඒකත් එක්ක මම රයිතා එකක් හදනවා. ඒකත් එක්ක මේ වයිට් දම් බිරියානි එක කන්න පුළුවන්. පොඩකින්ද. දැන් අපේ සුදු බිරියානි වයිට් බිරියානි ලෑස්ති. वाव. දැන් ඔයගලන් ළඟ ඇවිල්ලා චුට්ටක් බලන්න කොහමද බිරියානි එක හොඳට ලෑස්ති වෙලා තියෙන්නේ කියලා. இப்போ எங்களோட வெள்ளை பிரியாணி ரெடி. දැන් ඕමම ඔෆ් කරගන්න. ඔෆ් කරලා විනාඩි 10ක් ඒකෙම ඕමම තියන්න මේ ස්ටව් එක ඔෆ් කරලා. ඊට පස්සේ ඉමීට අර ටිකක් තියෙන වතුර ඒ වගේම අර බිරියානි තව ස්මූත් වෙලා ලෑස්ති වෙලා තියෙයි. ඉතින් අපේ බිරියානි වයිට් බිරියානි රෙඩි.
දැන් අපි සර්ව් කරලා බලමු කොහමද. යේ බිරියානි එක ලෑස්ති. මං කිව්වනේ පාට නැති මසාලා වැඩියෙන් නැති සිම්පල් වයිට් බිරියානි ඕන කරි එකට මාර රසයි. ඒ වගේම රයිතා එකයි චට්නි එකක් තියාගන්න තව රසයි. දැන් මේක මට ආසයි ඕගොල්ලන් කවදාරි අපි කානිවල් නැත්නම් කොහරි කොමන් තැනක හම්බ වෙනකොට මේ බිරියානි එක හදලා ඕගොල්ලන්ට දෙන්න ඕනේ කියලා අනිවාර්යෙන් එන්න ඒ වගේ දවසක. හරි. දැන් බිරියානி එක white காக்குடுவாத் දැම්ම නැහැ මතක ඇති ඕගලන්ට. இப்போ இந்த white பிரியாணி எக்ஸலண்டா இருக்கு. கேமராக்குள்ள டேஸ்ட் பண்ணி பார்த்துட்டாங்க நல்லா இருக்குன்னு தான் சொன்னாங்க. ஸோ நான் பச்சை சம்பல் ஒன்றும் ரைத்தாவும் நான் ரெடி பண்ணியிருக்கேன். பச்சை சம்பல் ஒன்றும் ரைத்தாவும் நான் ரெடி பண்ணியிருக்கேன். ரைட் இப்போ டேஸ்ட் பண்ணி பார்க்கலாம் எப்படி இருக்குது அப்படின்னு சொல்லி. சூப்பர் பிரியாணி කාලා බලමු දැන්. චට්නි ඒ වගේම රයිතා චිකන් පීස් එක මේ බලන්න හොඳට කුක් වෙලා තියෙනවා පාට නැතුව. දැන් කාලා බලමු. මාර රසයි. ඒ කියන්නේ කවදා හරි ඕගොල්ලන් මේ වගේ සුදු බිරියානි එකක් මසාලා නැතුව කාලා තියෙනවද? කාලා බලන්න.